1 2 3. ඈ? ප්‍රශ්නයක් තියෙනද? ඕකට වෙන්නේ 1 2 3. Happy birthday to you. Happy birthday to you. Happy birthday dear තාත්ති and අයියා. Happy birthday to you. පොඩි ගහන කවුරුත් නෑ මගේ අතේ ෆෝන් එකක් තියෙනවා. ඔයා එන්න. ඔයා එන්න මෙතනට හරි එතකොට හරි. අයියට ෆෝන් එක දෙන්න. ෆෝන් දෙකම අයියට දෙන්න. ඔක් කන්න එපා ආයි. ඔයා අයියට ෆෝන් එක. නෑ එයා අයියට ෆෝන් එක දෙන්න එතකොට හරි. අපේ ඩෝරට අපේ ඩෝරට අර නැන්දට නැන්දට කන්න බෑ. අනේ අපේ ඩෝරට කෑල්ලක් කවන්න තාත්ති. හ්ම්. ඩෝරට. මට වල්ල කට ඇතුලේ දාන්න. පණානේ දැන් අනිත් පැත්ත යන්නේ. ඈ දැන් පුතාට වීඩියෝ කරලන්න දෝනිත් එක්ක දැන් අපි ඉන්න. දැන් අවුලක් නෑ. දැන් මේක ඇතුලේ රෝස පාටයි නේ අනේ. නේ? මොනවද ඩයි කරලා ගෙනල්ලා. ඔව්. කෙළින්ම කොහෙද නාගොඩද කොහෙද යන්නේ? නෑ මේ අක්කා අපි හැමදාම යන අක්කාගෙම. හ්ම්. නෑ කට් කන හරි. හැබැයි ඒ කෙල්ලගේ අප්පිරියාවක් නෑ නේ කේක් එක. පිටිපස්සට කට් කන පුතේ දැන් ෆෝන් එක. නෑ නැතු ගියා. වීඩියෝ එක ඔන් කරන්න. ප්‍රශ්නයක් තියෙනද? ඈ නෑ නෑ. ඕකට වෙන්නේ ඒක පත්තු කරලා එපා අයියාට ගහන්නේ. අර මොනවද නෑ. ආ පත්තු කරන්න. පත්තු කරන්න එපා. එයාට ගහන්න මොකටද ගහන්නේ? ඔච්චර වෙන්න. පත්තු කරන්නකෝ. ඒ එයාට එහෙම ඉන්න බෑ. එයා කියන්නේ එහෙම ඉන්න. ඇස් දෙක දිහා ඉද්දන්නේ අරක පත්තු කරලා. මේක උඩ. මොකද්ද මේ? පොඩ්ඩ සැර වැඩි එනවා. ලයිට් ඔෆ් කරනවද? පත්තු කරලා ගහමුනේ. පත්තු කරලා ගහමු. එහෙම ගහන්න බෑ තාත්ති අතට එයි. එහෙම ගහන්න බෑ. එහෙම අතට එනවා මාර වෙනවා. මා ගහන්න බෑ. නෑ වෙන්නේ නෑ අතට. ටිකක් වෙලා අල්ලන් ඉන්න නෑ. හරියන්නේ නෑ ඔය ගෑස් එක ඉවරයි. ගෑස් එක ඉවර වෙනවා. ජූස් ගාලා උඩට විදිනවා. ඔක්කොටම වෙරි එක්කෙනෙක්ටම මතක් වුණේ නෑනේ කේක් එක කපනකන් ඒක මේ මෙව් කරන්න. හරි හරි. හරි ඕකේ. අන්න බෙව්වා වෙ සික්කෙනවා. ඈ? ආ අර කළු පාට අයියේ විසික් වෙයි ඒවා. ආ විසික් වුණා. අර කලින් පාරත් ඒක වුණා. ඒක අවුලක් නෑ. ඉවරයි. එපා තාත්ති ඉවරයි. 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 හලෝ ළමයි ඔයාලට කොහොමද? ඔන්න අද බර්ත්ඩේ එක තාත්තිගේ අයියා. මේක රෙකෝඩ් කරේ පෙබරවාරි 16 හරි 17 හරි. ඔන්න අද තමයි මේ ව්ලොග් එක ගෙනාවේ. දැන් අයියට 26ක් වෙනවා තාත්තිට 50ක් වෙනවා. ඒ දෙන්නගේ බර්ත්ඩේ දෙකම තියෙන්නේ පෙබරවාරි මාසේ. මුලින් තිබුණේ කේක් කපන වීඩියෝස්. ඊට පස්සේ තමයි මේ ෆොටෝස් ටික මං ඇඩ් කරලා තියෙන්නේ. ආයෙ වීඩියෝ එකකින් හම්බෙමු. Thank you for watching.